ආයුබෝවන් ටච් ඇන්ඩ් සෙන්ස් channel එකට අදත් ඔබව සාදරයෙන් පිළිගන්නවා. අද ටච් ඇන්ඩ් සෙන්ස් channel එකෙන් මම ඔබව කැඳවගෙන ආවේ විශේෂ තැනකට. ඒ තමයි Wok Roti Hut අම්බලන්ගොඩ. මේ ස්ථානය මොකක්ද කියලා දැනගන්න එහෙනම් අපි යමු දැන් ඇතුළට. මේ ඉන්නේ ඒ රොටි හට් එකේ අයිතිකාරිය. ඇය තමයි ක්‍රිෂානි රාජපක්ෂ. ආයුබෝවන් ක්‍රිෂානි. ආයුබෝවන් සන්ධ්‍යාක්කේ. අපි දැන් ඈත් එක්ක කතා කරලා බලමු මේකේ විස්තර මොනවාද කියලා. ක්‍රිෂානි මුලින්ම පටන් ගන්නේ Wok Food කියන රෙස්ටුරන්ට් එක. මෑතකදී තමයි Wok Roti Hut එක පටන් ගත්තේ. ඉතින් මට මුලින්ම කියන්නකෝ ඇයි ඔයා මේ වාගේ රෙස්ටුරන්ට්ස් වලට Wok කියන නම පාවිච්චි කරේ කියලා? ඇත්තටම මට ඒක හොඳ ප්‍රශ්නයක්. මම ආසන ප්‍රශ්නයක්. Wok කියන්නේ චෙෆ් කෙනෙක්ට අවශ්‍යම දෙයක්. ඒ කියන්නේ Wok කියන්නේ තාච්චිය. තාච්චියෙන් තමයි හැම දෙයක්ම චෙෆ් කෙනෙක් කරන්නේ. තාච්චියක් නැත්නම් මුකුත් කරන්න බැහැනේ. මම කල්පනා කරා අවශ්‍යම දේ අපිට මගේ නම කියන එක රෙස්ටුරන්ට් වලට දාන්න ඕනේ කියලා. ඒ හින්දා මම Wok කියන නම යෙදුවේ. ඔව් ෂෙෆ් කෙනෙක් හැම රසයක්ම ගන්නේ තාච්චියෙන් නේද? හැම දෙයක්ම. අපි කිරි හොද්දක් වුණත් හදන්නේ තාච්චියක් මොකක් හරි හට්ටියක් ඕනේ. ඔව්. තාච්චියේ හට්ටියක් ඕනේ. ඒකට තමයි Wok ඒ නම තෝරගත්තේ. එතකොට මට කියන්නකෝ ක්‍රිෂානි ඔයා මේ වගේ තැනක් ආරම්භ කරන්න මේ කොහොමද මුලින්ම අදහස් කරේ කියලා? ඇත්තටම මම මගේ වෘත්තිය මාර්ගෝපදේශකෙනෙක්. සංචාරක මණ්ඩලයේ මම රෙජිස්ටර් ගයිඩ් කෙනෙක්. ඔව්. ඒක ඉතින් අර කොරෝනාත් එක්කම තමයි මට මෙහෙම රෙස්ටුරන්ට් එකක් දාන්න හිතුනේ. අදහසක් පහළ. ඔව් 2020 පෙබරවාරි 15 තමයි මම අන්තිම ටුවර් එක කරේ. මම චයිනීස් ස්පීකින් නැෂනල් ගයිඩ් කෙනෙක්. ඉතින් මට මේ රස්සාව අපි මේ ඩ්‍රොප් එකක් වුණානේ. ඔව්. ටුවරිස්ට්ලාගේ ටුවරිස්ට්ලානේ කඩු වුණානේ. කඩු වුණානේ. ඉතින් ගෙදරට වෙලත් ඉන්නත් කම්මැලි. මම මගේ ගෙවල් ගාවම මගේ පන්තියේ හිටිය යාළුවෙක්ටත් එයත් මේ හොටෙල් එකක වැඩ කරේ. ඒවත් ඒගොල්ලන්ටත් නැති වුණා. ඉතින් මම නම කියන්න කැමති නැහැ. ඉතින් එයා මගෙන් ඇහුවා උදව්වක් වශයෙන් මොනවා හරි අපි එකතු වෙලා රස්සාවක් මොනවා හරි බලමු දෙය කියලා රෙස්ටුරන්ට් එකක් දාන්න. මම කිව්වා හරි. මට සහයෝගයක් දෙන්න. මම ඉතින් ඒක හදලා දෙන්නම් කියලා. එපාර එයාගේ හොඳ සහයෝගයක් මට ඇත්තටම හම්බුණා. මම සල්ලි යෙදුවට එයාගේ සේවය මට හරි වටිනවා. ඔව්. ඉතින් එයාගේ සේවයත් එක්ක මම Wok Food කියන චයිනීස් රෙස්ටුරන්ට් එකක් තමයි මුලින්ම දැම්මේ. ඊට පස්සේ තමයි මෙතන මේ හල්වතුර හන්දියේ මේ කෑල්ල වේකන් වෙලා තිබ්බා. ඊට පස්සේ ඒක මට හිතුණා අම්බලන්ගොඩට රොටි හට් එකක් නැහැ. ඔව්. ඉන්දියන් ටයිප් එකේ රොටි හට් එකක්. ඉස්සෙල්ලම අම්බලන්ගොඩට රොටි හට් එකක් ගෙනාවේ මම තමයි. අලුත් අත්දැකීමක් අම්බලන්ගොඩට අරගෙන ආවා. අම්බලන්ගොඩට අරන් ආවා. ඉතින් මේ සෑහෙන පිරිසක් මේක හරි මේ මිනිස්සුන්ට ඇත්තටම හොඳ දෙයක්. රොටි. ඔව්. හැමතැනම තියෙන්නේ බිත්තර රොටිය පරාටනේ. මගේ ළඟ ඒ කියන්නේ ෂවර්මා අම්බලන්ගොඩ වෙනතෙන් වල නැහැ. ඔව්. අපි ඔබේ මේ මෙනු එක ගැනත් පස්සේ කතා කරමු ක්‍රිෂානි. ඉතින් ඒ නිසා මම රොටි හට් එකක් නැති හින්දා මුලින්ම මේ අහල්වතුර හන්දියේ රොටි හට් එකක් ගෙනාවා. ඒකත් Wok Roti Hut. අරක Wok Food නේ. ඔව්. මේක රොටි හට් කියන Wok වලින්ම රොටි හට් කියන නම දැම්මා. අපි ක්‍රිෂානිගෙන් අහලා බලමු මේ වගේ ෆුඩ් සෙන්ටර් එකක් පටන් ගන්න එයාට තියෙන අත්දැකීම් මොනවාද කියලා. අපිට චුට්ටක් විස්තර කරන්නකෝ ක්‍රිෂානි. ඔව් ඔක්කේ. මේ මම 2003 චයිනා ගියා. ඉතින් මම චයිනා ගිහිල්ලා ඉන්නකොට හරියට චයිනීස් රෙස්ටුරන්ට් තියෙනවනේ. ඉතින් මම හරි ආසයි ඒව දිහා බලන් ඉන්න. මට ඒ වෙලේ හිතුණා මටත් මේ වගේ චයිනීස් රෙස්ටුරන්ට් එකක් කවදා හරි දාන්න හම්බුනොත් හොඳයි කියලා. ඉතින් මම ඒ චෙෆ්ලත් එක්කත් කතා බහ කරලා ඒගොල්ලෝගේ දාන අයිටම් මොනවද කියලා බලලා මගේ මේ
අපි නැවතිලා හිටිය දැනත් හිටියේ මගේ චයිනීස් යාළුවෙක්. මගේ ලංකාවේ යාළුවෙක් එක්ක තව චයිනීස් යාළුවෙක් හිටියා. එයාටත් හොඳට චයිනීස් ෆුඩ් පුළුවන්. එයාත් මට ගොඩක් දේවල් කියලා දුන්නා. ඒක තමයි ඉතින් අත්දැකීම් උනේ. ක්‍රිෂානි නංගි කියන්නකෝ බලන්න මොනවද මේ රොටි හට් එකේ අපිට විශේෂයෙන් ගන්න තියෙන දේවල් කියලා ඔයාගෙන්? කොහොමද මේ අපේ අම්බලන්ගොඩ මිනිස්සුන්ට නැහැ පූරි. පූරි, ෂවර්මා. ඉතින් ඒකත් අලුත් දෙයක් අම්බලන්ගොඩට. මගේ මේ රොටි හට් එකේ පූරි තියෙනවා. මසාලා තෝස, ෂවර්මා, නාන් රොටි. ෆස්ට් ටයිම් තමයි මේ අම්බලන්ගොඩ නාන් රොටි ආවේ. පූරි ආවේ. ඉතින් මගේ ළඟ ඒ ඉන්දියන් අයිටම් ඔක්කොම තියෙනවා. ඉන්දියන් හට් එකක් වගේ තමයි මේක ඇත්තටම යන්නේ. එතකොට මේ දේවල් වලට මොනවාද ස්පෙෂල් කරිස් වගාව තියනවද? ඔව්. ඒකට නාන් රොටි වලට ගත්තොත් බටර් චිකන් එක යනවා. චිකන් චුක්කා යනවා. මේ තව ඔය අලු කරි කියලා එකක් තියෙනවා අල වලින්ම හදන. ඒ වගේ ඒ රොටි වලට යන කරිස් මගේ ළඟ තියෙනවා. විවිධ කරිස් වර්ග. මේ තියෙන්නේ මේ වොක් රොටි හට් එකේ මෙනු එක. ඔබට පේනවා ඇති මේකේ කෑම වර්ග කීපයක්ම තියෙනවා. ඉතින් මේ රොටි හට් එකට එන ඔයාලටත් පුළුවන් විවිධ වර්ගවල කෑම රස බලලා අලුත්ම අත්දැකීමක් විඳ ගන්න. ක්‍රිෂානි අපිට පුළුවන් ද පොඩ්ඩක් මේ කෑම වර්ග සකස් වෙන ආකාරයත් බලන්න? පුළුවන්. අපිට අඳුන්වලා දෙන්නකෝ ක්‍රිෂානි නංගි ඔයාගේ රොටි හට් එකේ ස්ටාෆ් එක පොඩ්ඩක්. මේ තමයි JLP මනෝජ්. එයා තමයි මගේ රෙස්ටුරන්ට් එකේ මැනේජර්. අයිබන් මනෝජ්. අපි මනෝජ්ගෙන් අහලා බලමු පොඩ්ඩක් එයාගේ විස්තර ගැන. අපිට කියන්නකෝ මනෝජ් ඔයාගේ විස්තර ටික. මම ඇත්තටම මේ ෆීල්ඩ් ආලුත්. මගේ ෆීල්ඩ් එකේ ගාවන් ෆීල්ඩ් එක මම ගාවන් ෆීල්ඩ් එකේ ඇසිස්ට් ප්‍රොඩක්ෂන් මැනේජර් කෙනෙක් විදිහට වැඩ කරලා පිටරට විදේශ රටවල ඉන්දියා, වියට්නාම්, ජෝර්ඩාන් වගේ රටවලත් වැඩ කරලා ඊට පස්සේ මම ඒ ශේෂ්ත්‍රයෙන් රිටයි වෙලා ගෙදර ඉන්නකොට තමයි මට මේ ක්‍රිෂානි මිස් අර ගැව්වේ මේ ස්ටුඩන්ට් එකක් පටන් ගන්නවා මේකට ජොයින්ට් වෙන්න කියලා. ඒකට අලුත්ම ෆීල්ඩ් එකකට අලුත්ම ෆීල්ඩ් එකට මම චේන්ජ් වුණා. කොච්චර කාලෙද දැන් මේ එතන? දැන් මාස 5ක් වෙනවා. දෙසැම්බර් 28 තමයි ඕපන් කරේ. එදා ඉඳන් ඉන්නවා ඕපන් දවසේ. හොඳයි අපි එහෙනම් අනිත් අයවත් අඳුරගනිමුකෝ කවුද මෙතන වැඩ කරන්නේ කියලා. ඔව් මනෝජ් අපිට විස්තර කරන්නකෝ. මේ ඉන්න අපේ එක චෙක් කෙනෙක් ලලිත් අපි ආදරේට කියන්නේ මාමා කියලා. ලලිත් මොනවාද මෙතන හදන්නේ? ලලිත් විශේෂයෙන් හදන්නේ පරාටා, බිත්තර රොටි, ගෝදම්බ රොටි, ඒ වගේ දේවල්. බිත්තර රෝස්, එළ රොටි, චිකන් රොටි අයිටම් ටික තමයි ලලිත් ඉන්නේ. හදන්නේ. මේ ඉන්න අපේ අනිත් චෙෆ් ජයන්ත ගම බලපිටියේ. මෙයාත් මෙතන මේ රොටි අයිටම් එක නිල රොටි, බිත්තර රොටි, පරාටා, ගෝදම්බ රොටි, චිකන් රොටි අයිටම් ටික මෙයා අරයත් එක දෙන්නත් තමයි මෙතන කරගෙන යන්නේ. මෙයා පිටරට විදේශිකයන්ට මේ ශේෂ්ත්‍ර වැඩ කරලා තියෙනවා. ශේෂ්ත්‍ර කියන්නේ පළපුරුදු ෂෙෆ්ලාගේ සහයෝගය හම්බ වෙනවා මේ වැඩේට නේද? තාම මොනවද මනෝජ් මෙතන සකස් වෙන කෑම වර්ග තියෙන්නේ? මෙතන අපේ යනවා බාබකියු එකක් යනවා, චිකන් එකයි, පෝක් එකයි. ඒ අයිටම් ටිකත් යන්නේ ජයන්ත අදින් තමයි හදන්නේ. ඒකත් අපි ඒකත් ටිකක් බලමු නේද? බලන්න පුළුවන් මේ වල. ජයන්ත අපිට පොඩ්ඩක් විස්තර කරන්නකෝ මෙතන මොකද්ද වෙන්නේ කියලා. බාබකියු එකක් තමයි දාගෙන යන්නේ. මේකේ අපි චිකන් බෝක්ස් සයිස් වගේ දේවල් දානවා. ඔව්. මේක අපි සම්බන්ධ කරන්නේ නැතුව තමයි ෆ්‍රෙෂ් චිකන් තමයි මේක ඉස්සර. ඒ කියන්නේ මෙල්ට් කරපු මැරිනේට් කරලා කරන්නේ. ඊට පස්සේ තමයි මේක කුක් කරගන්නේ. ඒක තමයි රසට බාබු හදාගන්න පුළුවන්. ඒ කියන්නේ අමුයෙන්ම තමයි මස් වර්ග ගන්න. සෑහෙන වෙලාවක් අපි සීසනින් එකේ තියාගත්තාම අපිට ඒක පහසෙන් කරගන්න පුළුවන්. ඉතින් මං හිතන්නේ අම්බලන්ගොඩ අවට ඉන්න ජනතාවට සුවිශේෂී අවස්ථාවක් මේක. වොක් රොටි හට් එකට ඇවිල්ලා වෙනස් විදිය කෑම වර්ගවල රස බලන්න පුළුවන්. හොඳ පළපුරුදු ෂෙෆ්ලා
සකස් කරන කෑම වර්ග තියෙනවා මෙතන ගොඩක් නේද? මෙතනත් හරි අපූර්ව වැඩක් සිද්ධ වෙනවා. මනෝජ් අපිට විස්තර කරන්නකෝ මෙතන මොකද වෙන්නේ කියලා. මේ චෙෆ්ගේ නම සරත්. මෙයාත් මතුගම. මෙයාත් විදේශගත මේ හැකියාවෙන් යුතු කෙනෙක්. ඒ කියන්නේ පළමුදු එක්ස්පීරියන්ස් තියෙන චෙෆ් කෙනෙක්. මෙතන යන්නේ නාන් රොටි හදන එක සහ ෂවර්මා සැකසීම් තමයි මෙතන වෙන්නේ මේ චෙෆ් අතින්. හොඳ සුවඳකුත් එනවා. ඉතින් අපිට මේ ෂෙෆ් කෙනෙක් පොඩ්ඩක් කියන්න ෂෙෆ් කොහෙද මේ අවටම ගම් පළාත කොහෙද? මම මතුගම. මතුගම ගම් පළාත දැන් මෙහෙට වෙලා ඕපන් එකේ ඉඳලා ඉන්න මාස 5ක් වගේ වෙනවා. මලින් වැඩකට සිනවල බේර වල සාමික කරන් වයිසාවට වල. අපි පටන් ගත්තා මෙතන. ඒ දේ දිගටම මට මේ රෙස්ටොරන්ට් එකේ ඉන්න අතරතුර මේකට නිතර එන කස්ටමර් කෙනෙක්ව මුණ ගැහුණා. ඉතින් මම කැමති එයාගෙනුත් පොඩ්ඩක් මේකේ එක්ස්පීරියන්ස් කොහොමද කියන එක දැනගන්න. මට මුලින්ම කියන්නකෝ නම මොකද්ද කියලා ඔබතුමාගේ? කසුන්. කසුන්ට කොහොමද මේ වොක් රෙස්ටොරන්ට් එකේ එක්ස්පීරියන්ස් එක කොහොමද කියලා මට පොඩ්ඩක් විස්තර කරනවද? වොක් රෙස්ටොරන්ට් එක මේ ප්‍රදේශයේ මම හිතන්නේ අලුත් අත්දැකීමක් ලබා දෙනවා. විශේෂයෙන්ම කියනවා නම් අපි හැමදාම කන සාමාන්‍ය පුරුදු ආහාර හැමතැනම තියෙනවා. නමුත් වොක් රෙස්ටොරන්ට් එකේදී ඉන්දියන් ආහාර සුවිශේෂී විදියට මම හිතන්නේ අපේ රසට ගැලපෙන විදියට අතේ ඇති පුදල් වල සාධාරණ පුදලකට පිළිදී ගන්න පුළුවන් අම්බලංගොඩ ප්‍රදේශයේ සියලුම ජනතාවට. ඒක රසවත් ප්‍රණීත ආහාර වේලක් ලබා ගන්න පුළුවන්. මොකද අපි දන්නවා අද හැමතැනම තියෙනවා චයිනීස් චීන ආහාර. නමුත් ඉන්දියන් ආහාර අපේ රසට ගැලපෙන විදියට මම හිතන්නේ මේ ක්‍රිෂානි මහත්තයාගේ මේ රෙස්ටොරන්ට් එකේ අපිට පිළිදී ගන්න පුළුවන් ඉතාම ප්‍රණීත ආහාර. වෙනස් ආකාරයක වෙනස් රසයක් ලබා ගන්න. ඉතින් කසුන් මහත්තයා පොඩ්ඩක් කියන්නකෝ මේ කසුන් මහත්තයාගේ රැකියාව මොකද්ද? ඔබ අම්බලන්ගොඩ අවටම කෙනෙක්ද? මම ඇත්තටම අම්බලන්ගොඩ ආසන්නේ තමයි ඉස්සර නම් පදිංචි වෙලා ඉන්නේ. දැන් නම් ටිකක් දුර බෙන්තර. නමුත් මගේ දරුවන් පාසල් යනවා. ඔවුන් සමග අපි හවසට බැඩ්මින්ටන් ක්‍රීඩාවට එනවා. ආවයින් පස්සේ ඊතර වෙලාවට ආවිලා අපි ඇත්තටම ක්‍රිෂානි මහත්තයාගේ වොක් රෙස්ටොරන්ට් එකට ආවිලා මේ ප්‍රණීත ඉන්දියන් ආහාර රස විඳලා යනවා. මම හිතන්නේ මෙතන බොහොම සුවදශීලී කාර්ය මණ්ඩලයක් ඒ වගේ ප්‍රණීත ආහාර මම හිතන්නේ මහ ජනතාවට තමන්ගේ අතේ ඇති පුදුරට ආහාර ලබා දෙන ප්‍රසිද්ධ ජනප්‍රිය ස්ථානයක් විදිහට මේ ස්ථානය නගරයට. ඔව් එහෙමනම් ඔබත් එන්න ඇවිත් මේ ස්ථානයේ රස බලන්න ඔබේ දූ පුතුන් එක්ක ඔබේ පවුලේ සියලු දෙනා එක්කම ඇවිල්ලා වෙනස්ම අත්දැකීමක් විඳ ගන්න කියලා මම නැවතත් ඉල්ලා සිටිනවා. ඉතින් අද අපි දකින්නේ වොක් චයිනීස් රෙස්ටොරන්ට් එක සහ වොක් රොටි හට් එක කියන මේ ව්‍යාපාර දෙකේම හිමිකාරිය වුණු ක්‍රිෂානිගේ සාර්ථකත්වය. හැබැයි මෙතනට එන්න ඒ බොහොම ලොකු ගමනක් එන්නේ නැති. ඉතින් ක්‍රිෂානි මට කියන්නකෝ මේ තත්ත්වයට එන්න ඔබ කොයිතරම් දුෂ්කර ගමනක්ද ඔබ මේ ආවේ කියලා? ඔව් අපේ මේ මම 2020 මේක පටන් ගත්තේ. ඒ කියන්නේ කොරෝනාත් එක්කම. කොරෝනා එකත් එක්කම තමයි මේක පටන් ගත්තේ. හරිම අසීරු කාලයක් වුණා මට මේ තත්ත්වෙට එන්න. මොකද අම්බලංගොඩ මිනිස්සුන්ට සෑහෙන කොරෝනා හඳුනා. ඉතින් කන්න බොන්න එළියට එන්න බෑ. කඩේකින් ඇවිල්ලා කන්න බෑ. බය තියෙනවා. ඉතින් ඒවත් ඔක්කොම බාධක නැඩගෙන තමයි ඔක්කොම මේ තත්ත්වයට ආවේ. ඒ කියන්නේ කස්ටමර්ස්ලා හදාගන්න ඔබට සෑහෙන කාලයක් හදාගන්න සෑහෙන අමාරු වුණා. මාස 6ක් 7ක්ම මම පාඩු පිට ගියේ. ඒත් ඉතින් අතෑරියේ නෑ මම. මගේ ගමන යනවා කියලා මම හිතාගත්තා. අදිෂ්ඨානය සහ උත්සාහය නේද? ඒකෙන් මම කියන්නේ ඇත්තටම මිනිස්සුන්ට අදිෂ්ඨානය තියෙනවා ඕන දෙයක් කරන්න පුළුවන්. වැටෙන්නේ මම මේ දෙයක් කරනවා මම මේ දෙයක් කරලා පෙන්නනවා කියලා ඒක ඇත්තටම අදිෂ්ඨානය. මම ගොඩාක් අමාරුවෙන් මේ තත්ත්වයට ආවේ අර කොරෝනාත් එක්කම නිසා. ටච් ඇන්ඩ් සේස් channel එකෙන් හැමදාමත් මම කතා කරන්නේ අදිෂ්ඨානය සහ උත්සාහය ගැන තමයි. ඉතින් ඒ වගේ උත්සාහවන්ත වීර්යවන්ත කාන්තාවක් මුණ ගැහෙන්න ලැබීමත් ලොකු සතුටක්. ඉතින් අපි බලමු දැන් මේ ස්ථානයට ඔබ එන්න කැමති නම් කොහොමද මේ වොක් රොටි හට් එකට අපි එන්නේ ක්‍රිෂානි මට පොඩ්ඩක් ගමන් මාර්ගය කියන්න. ඔව් අම්බලන්ගොඩට ඇවිල්ලා කුලරත්න පාර.
ඔව්. කුලරත්න පාරට ඇවිල්ලා ඒ කියන්නේ ගාලු පාර දිගේ ගාලු පාර. අම්බලන්ගොඩ නගරයට පිවිසෙන කෙනෙක්ට කුලරත්න පාරේ එතන මේ ප්‍රසිද්ධ හොස්පිටල් එකක් දෙන රෝසෙත් කියලා. ඔව්. රෝසෙත් හන්දියෙන් තමයි කුලරත්න පාරට වැටෙන්නේ. ඔව්. ඒ පාරේ රෝසෙත් හන්දියේ ඉඳලා කුලරත්න පාරේ මීටර් 500ක් විතර එනකොට හල්වතුර හන්දිය කියනවා. ඔව්. හල්වතුර හන්දියේ හතරමං හන්දියේ තමයි මේ වොක් රොටි හට් එක තියෙන්නේ. ඔව් ගාලු පාරේ එන ඔබ රොසෙත් හන්දිය එතනින් කුලරත්න පාරට හැරිලා මීටර් 500ක් විතර එනකොට තියෙනවා හල්වතුර හන්දිය නේද? හල්වතුර හන්දියේ තමයි මේ වොක් රොටි හට් එක පිහිටලා තියෙන්නේ. තව මට පොඩි දෙයක් කියන්න ඕනේ අක්කේ. ඔව් කියන්න. මගේ ගමන විතරක් මදි. මට මේකේ හොඳ සේවක පිරිසක් ඉන්නවා. ඔව් කී දෙනෙක් විතර දැන් ඔයාගේ මට මේ දැන් restaurant එකේ? ෂොප් දෙකේම 13 දෙනෙක් වැඩ කරනවා. 13 දෙනෙකුට ඔබ රැකියාවල් දීලා තියෙනවා. රැකියාවල් දීලා තියෙනවා. ඉතින් මට තනියම විතරක් මේක ගමනේ එන්න බෑ. ඇත්තට මේ සේවක පිරිසත් එක්ක තමයි මගේ මේ ගමනේ යන්න ඕනේ. ඔව්. ඇත්තම ඒගොල්ලෝ හරි අවංකයි. අවංකත්වයේ නිසා තමයි මගේ සාර්ථකත්වය මට පේන්නේ. අනිවාර්යයෙන්ම. ඔව් කියමනකුත් තියෙනවනේ නේද විශ්වාසා පරමාඥාති කියලා. ඉතින් මගේ ළඟ ඉන්න ඇත්තට මේ 13 දෙනා හරි අවංකයි. ඔව්. ඒක තමයි ඔබේ සාර්ථකත්වයට මූලිකම හේතුව. මම කොච්චර මේගොල්ලන්ට බඩු දුන්නත් මම කොච්චර මහන්සි වුණත් මේක මට මෙහෙම ගන්න බෑ. අනිවාර්යෙන් ඒ චෙෆ්ලා අනිත් කට්ටිය හෙල්පර්ස්ලා මැනේජර්ස්ලා ඒ ඔක්කොම එකතු වෙලා මේ ගමනේ යන්න ඕනේ. ඔව්. ඒක මට ඇත්තටම හොඳ ශක්තියක් වුණා ඒගොල්ලෝ. දැන් මේ වෙලාව මේ රෙස්ටොරන්ට් එක හොඳටම ෆන්ක්ෂන් වෙන වෙලාව. ඉතින් ඒ නිසා විවිධ සුවඳ වර්ග එනවා. ඉතින් මගේත් බඩගින්න වැඩි වෙලා තියෙන්නේ. මට ආසයි මේකේ තියෙන කෑම වර්ග රස බලන්න. ඉතින් ආරම්භයක් හැටියට මම කැමතියි ක්‍රිෂානි උළුඳු වඩේකට රස බලන්න. ඇත්තටම කියනවා නම් ඒකේ අපි පාන් පිටි මිශ්‍රණයක් නැහැ. 100% උඳු. ඔව්. උඳු ඇට ගෙනල්ලා උඳු මැෂින් එකක් තියෙනවා මෙහි. ආහා. ඒ මැෂින් එකේ උඳු ඇට අඹරනවා. ආ. අඹරලා තමයි මේ උඳු වඩ හදන්නේ. මම අක්කට දැන් රස බලන්න දෙන්නම් උඳු වඩේ ඔව් එක. අපි උළුඳු වඩේක රස බලන්න. උඳු වඩේ එක. වොක් රොටි හට් එකේ උළුඳු වඩේ එකක් කාලා බලන්න ටේස්ට් එක. thank you. බලමුකෝ අපි මේකේ රස කොහොමද කියලා නේද? කොච්චි සම්බලකුත් තියෙනවා එතනම. මේ මෙතන. හරිම ලහයි. කොච්චි සම්බලෙත් හොඳ රසක තියෙනවා. කොච්චි දාන තනිකර ඇත්තටම කොච්චි. soft මේක නේද? ඒ කියන්නේ තනිකර උඳුනයක් නෙමෙයි මේක. පාන් පිටි පොඩ්ඩක්වත් නැහැ. පාන් පිටි කලවම් කරන්නේ නැහැ. විශේෂයක් තමයි අක්කේ මේ වොක් රොටි හට් එකේ එන කස්ටමර්ස්ලට කන්න ආපු කස්ටමර්ස්ලට අපි දෙනවා ජින්ජර් ටී එකක්. එන හැමෝටම. ඒකත් හොඳ ආරංචියක් නේද? ඒ ජින්ජර් ටී එකත් මේ රොටිත් එක්ක ඇත්තටම කෑවම කට දැවිල්ලට හොඳ නැහැ. ගොඩක් රසයි නේ. පරිප්පු වඩේක් කාලා ජින්ජර් ටී එකක් බොනකොට තවත් අමුතුම අමුතුම වින්දනයක් තියෙනවනේ. අනිවාර්යෙන් අපි දෙනවා. ගෙන් ජින්ජර් ටී එකේ රස බලන ගමන් ක්‍රිෂානි මට කියන්නකෝ මේ අලුතෙන් ව්‍යාපාරයක් පටන් ගන්න කෙනෙකුට ඔයාලට දෙන්න තියෙන පණිවිඩය මොකක්ද? මම කියන්නේ ඇත්තටම දැන් ව්‍යාපාරයක් කරගෙන යනකොට කෙනෙක් මුල් අවස්ථාවේ දියුණුවටපත් වෙන්න බෑ. මුල් අවස්ථාවේ ඒ ව්‍යාපාරේ කඩන් වැටෙන්න පුළුවන්. නමුත් එහෙම සැලෙන්න එපා. ඒක අදිස්ථානය කරගන්න ඕනේ මගේ මේ ව්‍යාපාරේ මම ඇත්තටම හොඳ පැත්තෙන් කරගන්න අදිස්ථාන කරගන්න ඕනේ. ඒ දේම තමයි මටත් අද උනේ. මුල් අවස්ථාවේ කොරෝනා කාලේනේ මම මේක දැම්මේ. ඉතින් මගේ මාස 6ක් 7ක් ගියාට පස්සේ මට ඇත්තටම එන්න බිස්නස් එක නැතුව ගියා. නමුත් මම සැලුන්නේ නැහැ. කිසිම දෙයකට සැලුනේ නැහැ. මට මේක ගොඩ ගන්න පුළුවන්. මම තව එකක් දානවා කියලා මම අදිස්ථානය කරගත්තා. ඒකත් එක්කම. ඉතින් මට අද ඒ දේ වෙලා තියෙනවා. මම ලබන අවුරුද්දේ වෙන තැනකට මම මේ වොක් කියන නාමය මට හැම තැනටම හැම ටවුන් එකකටම අරන් යන්න තමයි මගේ බලාපොරොත්තුව. ඉතින් මම මේ දේ කරන්න තමයි ඉස්සරහට ඉන්නේ. ඔව්. ඉතින් ඒ ඔබේ බලාපොරොත්තුව ඒ ආකාරයෙන්ම ඉෂ්ට සිද්ධ වෙන්න කියලා ටච් ඇන්ඩ් සෙන්ස් channel එකේ මම බොහොම ආදරෙන් සුබ ප්‍රාර්ථනා කරනවා. Thank you. Okay. එහෙමනම් නැවතත්
අලුත් වීඩියෝ එකකින් යලිත් අපි මුණ ගැහෙමු. ඒත් එක්ක ඔබ සියලු දෙනාටම සුබ දවසක්.